දේවදූත අංක 8 8 8 8 යනු ආධ්‍යාත්මිකව සහ අංක විද්‍යාත්මකව බලවත් අර්ථයක් සහිත අංකයකි. මෙය ඔබේ ජීවිතයට ආශිර්වාදය, අභිවෘද්ධිය, වාසනාව රැගෙන එන බව විශ්වාස කෙරේ. එහෙනම් අදත් ඔයාලව සල්නීස් ඩයරි YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. හැම අඳුරු වලාකුළකම රිදී රේඛාවක් තියෙන බව විශ්වාස කරන්න. මේ විශ්වයේ මඟ පෙන්වීම ආශිර්වාදය ඔයාටත් ලැබෙනවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඔයා දිගු කාලයක් වෙහෙස වී උපරිම උත්සාහයකින් යුතුව කටයුතු කරපු කෙනෙක් නම් යම් අරමුණක් වෙනුවෙන් මතක තියාගන්න ඔයාට ඒවායේ ප්‍රතිඵල ලැබෙන්න ආසන්නයි. 8 8 8 8 දේවදූත අංකය ඔයාට කියන්නේ ආදරය, වාසනාව, ආශිර්වාද ඔයා වෙත ලැබෙනවා කියලා. ඒ වාගේම මෙම අංකය මුදල් සම්බන්ධව විශේෂ වාසනාවක් පෙන්නනවා. ඔයාට අලුත් ආදායම් මාර්ගයක්, ව්‍යාපාරික අවස්ථා, මුදල් දීමනා වැනි වාසනාවන් ලැබිය හැක. ඔයා කළ හොඳ දේවල් වලට විපාක ලැබෙනවා. අනිත් අයට උදව් කිරීම, ධාර්මිකව ජීවිතය ගත කිරීම වැනි දේවල් ඔයාගේ සාර්ථකත්වයට විපාකයක් ලෙස පැමිණෙනවා. ඔයාගේ ජීවිතේ නව අදියරක් ආරම්භ වන බවට සංකේතයක් මෙමගින් ලැබෙනවා. බොහෝ දුරට නව රැකියාවක්, අලුත් සම්බන්ධයක්, නව ජීවන මාර්ගයක්. 8 8 8 දේවදූත අංකය මගින් කියන්නේ ඔයා හිතන දේ ඉක්මනින් සාර්ථක වෙන බව. ආදරය සහ කරුණාව ඇතුව කටයුතු කරන්න. ඔයාගේ ජීවිතේ දැනටමත් ලැබිලා තියෙන දේවල් වලට ස්තුතිවන්ත වෙන්න. ඇත්තටම 8 8 8 යනු සම්පත් සහ දෙවියන්ගේ ආරක්ෂාව අර්ථ දක්වන අංකයකි. ඔයාගේ ජීවිතයේ මේ දිස්වීම අහඹු දෙයක් නෙවෙයි. එය වටිනා පණිවිඩයකි. විශ්වාස කරන්න, විශ්වාසයෙන් ඉන්න.